ඔබ වෙනුවෙන් ඒ අයිතිය. සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකතුමා අඩුම ගානේ පක්ෂක නායකයෙක්ගේ කතාවක් ඉවර වෙනකම්වත් ඒ පාක්ෂිකයෝ රඳවලා තියාගන්න බෑ කියන්නේ පක්ෂයක් විදියට නායකයෙක් විදියට පක්ෂයක් කියන්නේ පක්ෂක මතයක් කියන්නේ සල්ලි දීලා ගන්න පුළුවන් දේවල් නෙමෙයි. එහෙම ආපුවාම තමයි ඔය විදියට ඔහම යන්නේ. අනුර සහෝදරයා කතා කරලා ඉවර වෙනකන් එක මිනිස්සෙක් නැගිටලා යන්නේ. අතේ බෝල නෑ කරකව කව ඉන්න. තාත්තා හිටපු ජනාධිපති නෙමෙයි, වලව්කාරයෙක් නෙමෙයි. ඒත් මිනිස්සු කතාව අහන්න ඉන්නවා. සල්ලි වලට ආපු මිනිස්සු නෙමෙයි. සල්ලි වියදම් කරන් ආපු මිනිස්සු. ඔයාලගේ සල්ලි දීලා, වාහන දීලා, කන්න බොන්න දීලා එක්කන් ආපු මිනිස්සු. බලන්නකෝ කියන කතා. කොහෙන්ද මං? අපි එන්දන නිමිතිගල. මේ ඉතින් මේ මෙච්චර දුර ආවේ නං ආවේ මොකටද මේ? ආවේ මැතිතුමා බලන්න. රැස්වීමට ආවේ. ආණ්ඩුව ගැන මොනවද හිතන්නේ? මේ ආණ්ඩුව නම් හොඳයි අපිට. අපි බොහොම ස්තුතියි අපි. මොකද කියන්නේ ආණ්ඩුව ගැන? ආණ්ඩුව හොඳයි. ආණ්ඩුව හොඳයි. විලැජ්ජාවේ සන්තෝෂේ බෑ හොඳේ.